welcome to AR photo design. ඔන්න අපේ AR photo design channel එකට මේ වෙද්දි subscribe ලා සීමාව පන්නලා තියෙනවා. ඉතින් අපේ channel එක subscribe කරපු නොකරපු අපේ channel එකේ වීඩියෝ බලපු හැම දෙනාටම thanks කියලා කියන්න ඕනේ. ඉතින් මම අද ඔයගොල්ලන්ට මේක හින්දා ඔයගොල්ලෝ දන්නවා ඔයාලා channel එක වීඩියෝ එකට intro එකක් නැත්තම් ටිකක් වැඩක් නැහැ කියලා දන්නවා. ඒ කියන්නේ ඕනම channel එකකට intro එකක් තියෙනවා තමන්ගෙම කියලා. ඉතින් මම අද ඔයගොල්ලන්ට gaming channel කරන අයට හොඳම cinematic intro එකක් හදාගන්න විදිය තමයි අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. මොකද මම අද ඔයකට හොයාගන්න අමාරු videos තුනක් විතරයි sound pack එකකුයි මම දෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් මේ වීඩියෝ එක පල්ලෙහා තියෙන link එක Google Drive link එක click කරලා ඒක download කරගන්න. ඒ download කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ ඒ intro එක හදාගන්න. එහෙනම් වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න. ඉතින් ඔයාලට මේ වැඩේ කරගන්න ඔයාලා මුලින්ම ඔයාලගේ තියෙන Filmora9 software එක open කරගන්න. ඊට පස්සේ මම දැන් මේ විදිහට open කරගත්තට පස්සේ මේකට මම දීලා තියෙනවා පල්ලෙහා link එකක්. ඒ link එක click කරලා ඔයාලට පුළුවන් download කරගන්න. ඔයාලා දැන් ඒ zip file එක download කරපු තැනට යන්න ඕනේ. දැන් ඔයගොල්ලෝ දැන් Filmora එකේ දැම්ම උතන double click කරාට පස්සේ ඔයාලට එතන location එක හොයාගන්නත් පුළුවන්. නැත්නම් ඔය විදිහට PC ගිහිල්ලා මම download කරපු location එකට යනවා. ඊට පස්සේ ඔය වගේ zip file එක එනවා. ඒක ඕගොල්ලොන්ට පුළුවන් right click කරලා extract here. ඊය දුන්නට පස්සේ දැන් මම කරන්නේ මම කරලා තියෙන හින්දා ඔය වගේ file එකක් එනවා. ඒක double click කරන් ගියාට පස්සේ ඔන්න ඔය විදිහට වීඩියෝ තුනකුයි පොඩි මියුසික් ට්‍රැක් එකකුත් ඔයාලට දීලා තියෙනවා. ඉතින් ඔයාලා මම තුනම සිලෙක්ට් කරලා ඔය විදිහට drag and drop කරන්න විතරයි තියෙන්නේ. හරි. ඊට පස්සේ ඔයාලට පුළුවන් මුලින්ම මීඩියා වල තියෙන soul color එකකින් කළු පාටයක් මම ක්‍රියේට් කරගන්නවා. ඊට පස්සේ ඔයාලා ආයෙ මුලට යන්න ඕනේ. මම දුන්න වීඩියෝ ඊට පස්සේ මම ඔතන තියෙනවා දෙවෙනි වීඩියෝ එක මම ඔතන උඩටම ඇදගෙන එනවා. ඔය විදිහට ඔයාලා ඒක පුළුවන් තරම් උඩට ගෙනියන්න. ඊට පස්සේ අපිට අනිත් වීඩියෝ ටික ඔයකට යටින් දාන හින්දා ඒක ටිකක් ගොඩක් උඩට ගෙනියන්න අමතක කරන්න එපා ඔයාලා. ඊට පස්සේ මම මේක ඩබල් ක්ලික් කරාට පස්සේ ඔයාලට දෙවෙනියට එන එක තමයි ඔබන්න තියෙන්නේ. ඊට පස්සේ ඒක එබුවට පස්සේ ඔයාලා ඔය normal කියන එක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාලා screen කියන එක දීලා okay කරන්න. ඉතින් ඔයාලා ඔය විදිහට screen කියන එක දීලා select කරාට පස්සේ ඒ soul color එක උඩ ක්ලික් කරලා ඔය විදිහට ටිකක් ඇදගෙන එනවා. අර main background කියන එකට වඩා චුට්ටක් පාස් කරා යන තරමට චුට්ටක් ඇදගෙන දික් කරගන්න. හරි. ඊට පස්සේ ඔයාලා ඔය වීඩියෝ ට්‍රැක් එක ගෙනියන්න ඕනේ 2:24 කියන තැනට වෙනකම්. දැන් මම ඔය විදිහට ගෙනියනවා 2:24 වගේ තැනට ගෙනිච්චන පස්සේ ඇති. ඊට පස්සේ මම පළවෙනි logo river කියන එක ඇදගෙන ඇවිල්ලා main background කියන එකට යටින් දානවා. ඊට පස්සේ මම ඒක double click කරලා compositing කියන එකේ multiply දෙනවා. දීලා okay කරගන්න. right. ඊට පස්සේ අපි ඔයාලගේ මෙතෙන්ට ඔයාලගේ channel එකේ logo එක මෙතෙන්ට add කරගන්න පුළුවන්. දැන් මම මෙතෙන්ට අකරි මගේ logo එක මම add කරගන්නම්. ඔයාලගේ මේක ගොඩක්ම ගැලපෙන්නේ gaming channel එකක් කරන අයට. ඒක නිසා gaming logo එකක් තියෙනවා නම් මෙතෙන්ට add කරා නම් ගොඩක් හොඳයි. ඒක ගොඩක් ගැලපෙනවා. දැන් මගේ logo එක ගොඩක් වලට match වෙන්නේ නැහැ මේකට. කමන්නේ ඔයගොල්ලෝ පෙන්වන්න ඕන හින්දා මගේ logo එක ඊට පස්සේ ඒකත් ඇදගෙන ඇවිල්ලා ඔයාලට දැන් logo river කියන එක යටින් ඒක දැන් ඇවිල්ලා තියන්න. ඊට පස්සේ ඔයාලට අන්තිමට කරන්න තියෙන්නේ effects කියලා තියෙනවා. ඒ music එක ඇදන් ඇවිල්ලා black කියන sample color එකට යටින් තමයි ඕක දාන්න ඕනේ. නැත්තම් logo එකට යටින් දාන්න බෑ ඕක. ඒක දාන්න ඕනේ audio track එකට.
ඉතින් මම මේ විදිහට කරගත්තට පස්සේ මෙතනම ප්‍රිව් බටන් එක ක්ලික් කරනවා. ඒ ප්‍රිව් බටන් එකෙන් ඔයාලා දන්නවා වෙන්නේ මොකද්ද කියලා. ෆුල් ස්ක්‍රීන් දාලා දෙන්නන්න මේ වීඩියෝ කොහොමද බලාගන්න පුළුවන් වෙන්නේ කියලා. හරි ඉතින් මේ විදිහට තමයි අපේ අද වීඩියෝ එකේ වැඩ කටයුතු අවසන් වෙන්නේ. ඉතින් අපේ channel එකට එක්මන්ට 500 goal එකට යන්න ඕගොල්ලොන්ගේ සහාය දෙන්න. ඉතින් අපේ channel එකේ ගොඩක් contents තියෙනවා. ඔයගොල්ලෝ ආස කරන content. ඔයාලා කියන්නේ WhatsApp group වල ඉන්නවා නම් Telegram group වල ඉන්නවා නම් ඔයාලා social media වල share කරන්නත් ඔයාලා අමතක කරන්න එපා. ඊගොල්ලෝ අපේ channel එක subscribe කරලා තියාගන්න. ඉතින් මේ වගේම තවත් සුපිරිම වීඩියෝ එකකින් අපි නැවතත් හම්බෙමු. එහෙනම් ඔයාලට සුබම සුබ දවසක්.